නිදාගෙන ඉන්න කෙනෙක් නැගිටව ගන්න හොඳම වචන දෙකක් තමයි wake up කියන වචනයයි getup කියන වචනයයි. අපි කාට හරි wake up කියලා කිව්වොත් එහෙම නැත්නම් getup කියලා කිව්වොත් ඒකේ තේරුම තමයි නැගිටින්න කියන අර්ථය. හැබැයි සමහර වෙලාවට ඔයාලා මෙන්න මේ වගේ වාක්‍ය දැකලා ඇති. I wake up at 7 o'clock. ඒකේ තේරුම මම උදේ 7ට නැගිටිනවා කියන එක. තවත් සමහර වෙලාවට ඔයාලා මෙන්න මේ වගේ වාක්‍යයකුත් දැකලා ඇති. I normally get up at 7 o'clock. මම සාමාන්‍යයෙන් උදේ 7ට නැගිටිනවා. දැන් මේ wake up කියන වචනයේයි get up කියන වචනයේයි තියෙන්නේ එක සමාන තේරුමක් නම් නැගිටින්න කියන තේරුම නම් නැගිටිනවා කියන තේරුම නම් මේ දෙකේ තියෙන වෙනස මොකක්ද? අන්න ඒක ගැන අද අපි චුට්ටක් කතා කරමු. හොඳට මතක තියාගන්න wake up කියන වචනය අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ අවස්ථාවල. You just open your eyes and you stop sleeping but still in your bed. ඔයා දැන් නිදාගෙන ඉඳලා එකපාරට ඇහැරුණා කියලා හිතන්නකෝ. එහෙම නැත්නම් ඔයා සාමාන්‍ය පරිදි ඇහැරෙනවා. ඔයාගේ බෙල් එකේ සද්දෙට ඇහැරෙනවා. ඔයා ඇස් දෙක අරගෙන ඔයාගේ ඇඳ උඩ ඉන්නවා. හැබැයි ඔන්න ඔයා ඇඳෙන් බිමට බහැලා නැහැ. ඔයාගේ නිින්ද අවසానයි. හැබැයි ඔයා අද උදේ පාන්දර කළ යුතු වැඩ කරන්න ඇඳෙන් බහැලා රෙඩි වෙන්නේ නැහැ. ඔයා තාමත් ඉන්නේ ඔයාගේ බෙඩ් එකේ. ඔයාගේ නිින්ද අවසానයි. ඔයා ඇස් දෙක ඇරලා ඉන්නවා. සමහර විට මොනවා හරි කල්පනා කරනවා වෙන්න පුළුවන්. ෆෝන් එක බලනවා වෙන්න පුළුවන්. මොනියම් හෝ දෙයක් ඔයා කරනවා. හැබැයි තාමත් ඔයා ඉන්නේ ඔයාගේ ඇඳේ. මෙන්න මේ වගේ වෙලාවට ඔයාට කියන්න පුළුවන් I wake up at 7 o'clock කියලා. එතකොට අපි තේරුම් ගන්න ඕනේ මෙයා නිදාගෙන ඉඳලා ඇහැරෙන්නේ මේ වෙලාවට කියලා. ඊළඟට get up කියන වචනය. To start your work, you get out of bed. ඔයාගේ අද දවසේ වැඩ කටයුතු කරන්න ඔයා ඇඳෙන් බහිනවා. ඇඳෙන් බහලා ඔයා ඔයාගේ වැඩ පටන් ගන්නවා. මෙන්න මේ වගේ වෙලාවට I get up කියලා පාවිච්චි කරනවා. කවුරු හරි කිව්වොත් I get up at 7 o'clock කියලා ඒකේ තේරුම එයා ඇඳෙන් බහලා වැඩ ටික පටන් ගන්න යන්නේ මෙන්න මේ වෙලාවේදී. උදේ 7ට. ඉතින් ඔන්න ඔය වෙනස තමයි wake up කියන වචනේයි get up කියන වචනේ තියෙන්නේ.